මගේ ගෙදර දැන් කුරුණෑගල ප්‍රදේශය හදාගෙන යනවා දැනට. මං බාර දුන්නේ මේක පිරමීඩ් ඉංජිනේරින් ආයතනයට. ආයතනය මං සොයාගත්තේ Facebook එකේ බලද්දි මං දැක්කා ඒ කරලා තියෙන ප්‍රොජෙක්ට් එහෙම. ඒවා බලද්දි මේ මට අදහසක් ආ මේ හොඳයි කියලා ඒක අනුව අපි කතා කළා. කතා කළාම ඒ කට්ටිය මේ ප්ලෑන් එක ඇඳගෙන සේරම මේ අපිට ඕන විදියට අවශ්‍ය විදියට මේ වෙනස්කම් කරගෙන සුහදශීලීව කතා කරලා ප්ලෑන් එකක් හදාගෙන ඊට පස්සේ අපි මේ ආයතනය බාර දුන්නා. මේ දැන් වැඩ කරගෙන යනවා. අද උළුහව් තිබ්බා උදේ 8:38 නැකතට. දැන් වහලේ ගහලා ඉවරයි ඒකත් මේ දැන් ෆිනිෂින් ස්ටේජ් එකේ තියෙන්නේ. දැන් ආයතනය කාර්යක්ෂමව වැඩ කරගෙන යනවා. සේරම අපිට මේ අර සුහදශීලීව කතා කරගෙන වැඩ කරගෙන යන්න පුළුවන් කියලා මේ රෙකමන්ඩ් කරන්න පුළුවන්. පිරමීඩ් ආයතනයට සම්බන්ධ වුණාට මේ බොහොම ස්තුති කියලා ස්තුති කරනවා.